සාදරයෙන් පිළිගන්නවා ඔයාලා සියලුම දෙනාව මගේ මාස්ටර් අප්ඩේටර් YouTube channel එකට. ඉතින් 2024 අපොස උසස් පෙළ විභාගයට පෙනී සිටි අයගේ උසස් පෙළ ප්‍රතිඵල නිකුත් වන දිනය සම්බන්ධයෙන් තමයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් අනිවාර්යයෙන්ම channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා channel එකත් එක්ක දිගටම එකතු වෙන්න. ඉතින් මේ විදිහට නිවුස් එකක් දාලා තියෙනවා උසස් පෙළ ප්‍රතිඵල නිකුත් වන දිනය පිළිබඳ ඉඟියක් කියලා. අලුත් අවුරුද්දට පෙර උසස් පෙළ විභාග ප්‍රතිඵල නිකුත් කිරීම සඳහා විභාග දෙපාර්තමේන්තුව දැඩි උත්සාහයක් ගනිමින් සිටින බව එම දෙපාර්තමේන්තුවේ ආරංචි මාර්ග පවසනවා. ප්‍රතිඵල නිකුත් කිරීමට අදාළ කටයුතු අවසන් අදියරේ පවතින බවයි එම දෙපාර්තමේන්තුව සඳහන් කළේ. ඉතින් මෙන්න විදිහට නිවුස් එකක් දාලා තියෙනවා. ඉතින් මෙයාලා සඳහන් කරන ආකාරයට මෙයාලා දැඩි උත්සාහයක් දරනවා සිංහල හින්දු අලුත් අවුරුද්දට කලින් උසස් පෙළ ප්‍රතිඵල නිකුත් කිරීම සඳහා. ඉතින් මේ වගේ වටිනා වීඩියෝ නරඹන්න අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා bell icon එකත් ඕල් කරලා තියාගන්න. ඒ වගේම නොදන්න යාළුවෙක්ටත් මේක බලන්න ෂෙයා කරන්න. ඔයාලා සියලුම දෙනාට සුබම සුබ දවසක්.